ඉතින් මම ආවා ඉතින් ආයේ Minecraft game play video එකක් අරගෙන අර ටූල්ස් ටික නම් හොයාගන්න තමයි බැරි වුණේ. හරිද? ඔයගොල්ලෝ හිතනවා ඇති දැන් මං මොකටද මේ වගේ වටේ මේක දාලා ඇත්තේ කියලා. ඇත්තම කියනවා නම් මං මේක දාලා, කියන්නේ මං කලින් ගැහුවනේ මේක. ඒ ගහපු වෙලාවේ නම් මං මේක දැම්මේ ෂීප්ලා. උන්ව පොඩ්ඩක්, ඒ කියන්නේ ළඟට එක්ක ගන්න, ඒ කියන්නේ එක්කගෙන ඇවිල්ලා ඕක හිර කරන්න ඔය තමයි ගත්තේ මං. ආන් අර ඈතින් පේන විලේජ් එකක්. ළඟට ගිහිල්ලා බලමු බලන්න. විලේජ් එක නේ. අපිට කැරට් ගත්ත හැකි එකකින් කැරට්. විලේජ්, ඒ විලේජ් එකේ නම් පාන් නෑ. යකෝ අර බලන්න දොරක් දාලා තියෙන තැන. දොර දාලා තියෙන තැන නම් සුපිරි ඈ. ඉතින් කාට ඇතුල් වෙන්න කියලා හිතන්න. හරි හරි මට තේරුණා. ඇතුළට එන්නද? එන්න. Thank you. මේක බෙඩ් හදාගන්න ඕන මේක තමයි දෙකයි. තුනයි. මේ වහයත් තියාගෙන මොනවා කන්නේ? ඒ කොහොමද කුකුලන්ට එහෙම. මේ හරි කැර අම්බෝ කැරට් ෆාම් එක, ඔක්කොටම කලින් අපි හරිනේ. ක්‍රාෆ්ටිං ටේබල් විලේජ් එකක් ගෙදර ඉතින් ඉතින් ක්‍රාෆ්ටිං ටේබල් හොයාවි ගල ටික මයින් කරමු. පිකැක්ස් හතරයි පහයි හයයි. වැඩි එපා හයක් ඇති. අල්ලු අර පැත්ත කරත් පිටකින් තමයි. හරිද? ඉතින් දන්නේ නැති පොඩ පොඩ නේ මල්ලි. මට උඩු බෙඩ් එකක් හදාගන්න විදිහක් නෑ. රෑ පහන් කරන්න වෙන්නේ. මේක දොරක්වත් දාන්නේ. රැය උදා වෙනවා. මම එහෙනම් රැය උදා පහන් වෙනතුරු ඉඳලා ඔයගොල්ලන්ව හම්බෙන්නම්කෝ. අයියෝ මට නම් රැය ඉවසන් ඉන්න බෑ යාළුවා. දන්නවනේ ඉතින් මට කැසිල්ලනේ. මොබ්ලා මම ඉතින් මොකද මම ආ අතේ දෑ මම ආපු පැත්තටම යන්න තමා බලන්නේ. දැන් කොහොමද මං යනවා මොකද මට ඉන්න පිස්සුව බෑ. ඒක තියුනේ. ගෙදර ටිකක් හරි තියෙන්න බෑ ඉතින් එළිය වැටෙන්න. මෙන්න මට මේවා කෑහමනේ පාචනය හැදි. එක්කෝ මේ අද ඉඳලම යන්. එහෙනම් එළි වුණාට පස්සේ හම්බෙමු. මං මයින් මේ මට පොඩි පණිවිඩයක් කියන්න තියෙනවා. මේ මොනවාද මයින්ක්‍රාෆ්ට් වල මේ ලයික් අරන් දුන්නොත් මං දිගටම මයින්ක්‍රාෆ්ට් වල ප්ලේ වීඩියෝ විතරක්ම දෙනවා. තනිකරම මයින්ක්‍රාෆ්ට් විතරමයි. මේ කිසිම නැත්තම් ෆ්‍රී ෆයර් වලත් අවුලක් නෑ. ෆ්‍රී ෆයර් වුණත් දැම්ම හැකි මට. ඔයගොල්ලෝ කැමති එකක් එහෙම කමෙන්ට් කරලා කියන්නකෝ මං ගේන්න. ෆ්‍රී ෆයර් නම් ෆ්‍රී ෆයර්.. මෙව්ව නම් මේ මයින්ක්‍රාෆ්ට් නම් මයින් ආස කට්ටිය කියන්නකො මොනවාද ඕන කියලා කමෙන්ට් එකක් දාලා අනිවාර්යෙන් කියන්න. මං ඒ ඕන එක ගේන්නම්. අයියෝ මං ගේම් එකක් ගන්න පටන් ගත්ත ගමන්ම තමයි මේ හඳ මාමත් එන්නේ. බලන්න වදයක් මහණෙනි, වදයක් වදයක්. මේකට ගහන්න පුළුවන් නම් මං ගහනවා මෙලාවට. එහෙනම් හම්බ වෙමුකෝ. අම්බෝ එළි වුණා. හරිද? යන් අපි කැරට් ටිකක් මේකේ. අම්මා කොන්ද. එන්නේ ස්කෙලිටන් කෙනෙක්. උඹ ඉන්නවා නෝ. මර බිය ඇතිවි කුළුසක්. පියාවේ මල් කුමරිය වඩ ස්ටැක් එක කරගෙන මල් කුමරිය 22යි. මේ අර්බුදයක් තියෙනවා මේකේ. හදන්න මෙව්ව නෑ. පාන් හදන්න අර මේ මොනවාද ඒකට කියන නම මන් අම්මා. හැබැයි ක්‍රීපර් පොඩි වතුරක් තියෙනවා ඈ. අර මේ මෙව්ව අර ඌ වතුරේ ඉඳන් ඇයි දන්නවද ගහන්නේ? එතකොට ඌ පිච්චුනත් ආයෙ පිච්චෙන්නේ. ඒ කියන්නේ ඌ ගිනි ගත්තට ආයෙ ගිනි ගන්න නෑ මොකද? වතුරනේ ඉන්නේ. පලයන් උඹට ගහනවා ගහනවා. පලයන් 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 මෑ මං පැලෙන්න ගහන්නේ. ඔයා පාන් හදන්නේ ඒව නෑ. කැරට් වලින් නම් ඉඳලක් නෑ. මං ආවටත් මේකේ විලේජ් කෙනෙක්වත් දැක්කේ. උඹ වෙන තඩාර කෙව්ව නම් තියෙනවා. ඔන්න කොපර් තියෙනවා. පස්සේ වෙලා එන්කෝ. ආයි ලයි ලයි. මං තා චුට්ටෙන් මේ ග්‍රැනි මෙව්වෙකුත් ගේන්න බං. ඕකේ අපිත් එක්ක ෆ්‍රෙන්ඩ් වෙන්න එන්නේ කැරට් යාළු වෙන්නේ කියලා දැන දැන. ඇත්ත වශයෙන්ම කියනවා නම් මොඩ. මෙහෙම කරලා අර යද්දි උන් අපි පස්සෙන් එනවා. හුඟක් අර යන් කුකුලෙක් පස්සෙන් ඉන්නේ කොහේ හරි හම්බුණා. මේ මං ඕගොල්ලෝ මේ කියන්න ඕනේ, ඒ කියන්නේ ඕගොල්ලෝ කියන්න ඕනේ මේ මැසේජ් එහෙම දන්නවනේ ඉතින්. දාන්න. පොඩ්ඩක් දාලා කියන්න මට මයින්ක්‍රාෆ්ට් ද හොඳ මේ එකද හොඳ කියලා. ඒ කියන්නේ ෆ්‍රී ෆයර් වීඩියෝ ද ඕන, මයින්ක්‍රාෆ්ට් වීඩියෝ ද ඕන, එහෙම ඉල්ලන්න. මං එතකොට ගෙනල්ලා දෙන්නම්. මං හිතුවේ කාලා කන්නේ මේකේ කියලා. මේකත් මං හදපු එකක්. නෑ නෑ මේකේ මොකුත් නෑ, බොරු වැඩක්. මං මේක ගන්න ශීපල දෙන්න තියෙන වාසිනේ. ඇඳක් හදාගන්න පුළුවන්. හරක් හරක් නේද කොහොමද? අයියා මං මේක අපේ ගෙදරට ගිහිල්ලා මං මේ වීඩියෝ එක නතර කරනවා. මොකද මේ මට ඕගොල්ලෙන් දැනගන්න උවමනාවක් තිබ්බේ මේ මොනාද? ඔබ මොන වීඩියෝ වලටද කැමති? Free Fire වලටද නැත්නම් එහෙම නැත්නම් මේ වෙන මොනවට හරිද කියලා, ඒ කියන්නේ Minecraft ද Free Fire ද මේ Granny වලටද මොකද්ද කියලා මේ කමෙන්ට් එකක් දාගෙන යන්න බලන්න. කමෙන්ට් එකක් එහෙම දාලා යන්න. එතකොට මං ඔය ඕන වීඩියෝ ටික එහෙම අරන් යන්න. ඔය ග්‍රැනි එහෙමයි. ඒ ඔහෙ හිටු පොඩි එකා ඉඳපන්. අන්න ඒ බදියයි. එහෙම ඔයගොල්ලෝ කැමති වීඩියෝ කියන්නේ ග්‍රැනි මං කොහොමත් වීඩියෝ එකක් ගේනවා. ඒකත් බලලා ඔයගොල්ලෝ කියන්න මොන ගේම් එකද හොඳ කියලා. මොන ඔයාගොල්ලෝ කියන ගේම් එකක් මං ගේන. මං මේ සෙල්ලම් කරන්නේ මොබයිල්. හරිද? මොබයිල් ගේම් ඕන ගේම් එකක් කියන්න මොබයිල් ඕන ගේම් එකක් මං ගහනවා. මොබයිල් ඕන එකක් පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් දන්නවනේ ඉතින්. අවුලක් නැති මොබයිල් ගේම් තියෙනවා නම් කියන්න. මං ගේන්නම් උන්කෝ ඔයගොල්ලෝ. මේ එන්න බ්ලැක් ෂීප් කෙනෙක්. හෙන වඳයි. ඒ කියන්නේ වඳ වෙන සත්තු ජාතියක්. ඉතින් ඊට මොකද කරන්නේ? මොකද ඔයාට කරන්නේ? මොකනද? ඔයාලා මොකද කරන්නේ? ඔයාලා මුකුත් දැක්කේ නෑ. මං ගෙදරට යනවා. මේ ලයික් කරන්න ඉතින් කොහොමත් දන්නවනේ ඉතින් ලයික් එකක් දාගෙන යන්න ඉතින්. මේ බලලා විතරක් නිකන් ඉන්න එපා. ඒක හරි නෑ නේ. ඒක කැත වැඩනේ ඉතින්. ලයික් එකක් එහෙම දාලා යන්න.